සුබ දවසක්. අද අපිට කරන්න තියෙන්නේ 27 වෙනි පාඩම. පාඩමේ මාතෘකාවට ගියොත් ඔදිගා අපසිම්නිකා. ඔදි කියන්නේ කොහෙද? අපසිම්නිකා අසනීප නැත්නම් අමාරු. එතකොට මේකෙන් අහන්නේ කොහෙද අසනීපය නැත්නම් කොහෙද අමාරුව කියලා. දැන් අපිට මේ දීලා තියෙන කොටුව ඇතුලේ තියෙන මොනවද බලන්න ගියොත් හක්සප් මොක්පයෝ. හක්සප් ඉගෙන ගැනීම, මොක්පයෝ අරමුණ. ඒක යටතේ අපිට දීලා තියෙනවා චෝගොන් මල්හගි. චෝගොන් කියන්නේ කොන්දේසි, මල්හගි කතා කිරීම. එතකොට කොන්දේසි ගැන කතා කිරීම. චුන්සං මුද්ගෝ තේතප් හගි. චුන්සං කියන්නේ රෝග ලක්ෂණ. මුද්ගෝ කියන්නේ විමසීම හා තේතප් හගි පිළිතුරු දීම. මුන්පොප් එක කියන්නේ ව්‍යාකරණය. එතකොට ව්‍යාකරණය යටතේ අපිට තියෙනවා මෙොන් සුම්නිකා සුම්නිදා. මෙොන් කියන්නේ නම් කියන කෙටි අදහස. සුම්නිකා කියන්නේ වේද කියලා ප්‍රශ්නයක් අහන විදිය. සුම්නිදා කියන්නේ එතකොට සුම්නිකා වලින් ප්‍රශ්නයක් ඇහුවාම සුම්නිදා වලින් උත්තර දෙන විදිය. දැන් අපි මේ මුන්පොප් ඒ කියන්නේ ව්‍යාකරණ පසුව හම්බෙනවා. ඒ අවස්ථාවවලදී අපි තවදුරටත් සාකච්ඡා කරගමු. දැන් අපි යන් ඕහි කියන්නේ වචන. පෙයොන්ගොන් චිරියෝ. පෙයොන්ගොන් කියන්නේ ස්පිරිතාලය නැත්නම් රෝහල. චිරියෝ කියන්නේ ප්‍රතිකාර. චොම්බෝ මුන්හා. චොම්බෝ කියන්නේ දත්ත, මුන්හා කියන්නේ සංස්කෘතිය. ඒක යටතේ තියෙන්නේ වේගුකින් කන්රෝජා සෙන්තෝ චිරියෝ අන්නේ. වේගුකින් කන්රෝජා විදේශික සේවකයන්. සෙන්තෝ කියන්නේ සෙන්ටර් නැත්නම් මධ්‍යස්ථාන. චිරියෝ කියන්නේ ප්‍රතිකාර, අන්නේ තොරතුරු. එතකොට විදේශික කම්කරුවන්ගේ මධ්‍යස්ථාන හා ප්‍රතිකාර තොරතුරු තමයි එතකොට මේ තියෙන්නේ. දැන් අපිට මේ පාඩමේ හම්බෙන පළවෙනි සංවාදයට තේහා 1. දැන් අපිට සංවාදයට ගියාම සංවාදය තුලින් හම්බෙනවා ලිහන් කෙනෙක් සහ තුවාන් කෙනෙක්. ලිහන් ගාවට ගියාම ලිහන් කියනවා තුවාන්සි කොත්නන් කේ වේ කරේයෝ. තුවාන් මහත්මයා. කොත්නන් කේ කියන්නේ ඇවිදින ආකාරය. වේ කියන්නේ ඇයි. කරේයෝ කියන්නේ මෙහෙම. එතකොට මේකෙන් අහන්නේ තුවාන් මහත්මයා ඇයි මේ ආකාරයෙන් ඇවිදින්නේ කියලා. එතකොට තුවාන් කියනවා පල්මොගිචොම් අපායෝ. පල්මොක් කියන්නේ වලලු කර. චොම් කියන්නේ පොඩ්ඩක්, අපායෝ රිදෙනවා. එතකොට මේක කියන්නේ වලලු කර පොඩ්ඩක් රිදෙනවා කියලා. ලිහන් එතකොට කියනවා පල්මොගල් පින්කෝ අනියෝ. පල්මොක් කියන්නේ වලලු කර, පින් කියන්නේ උලුක් වෙනවට, කෝ අනියෝ වෙලා වගේ නැද්ද කියලා අහන්නේ. එතකොට මේකෙන් අහන්නේ වලලු කර උලුක් වෙලා වගේ නැද්ද කියලා. ඊට පස්සේ කියනවා පල්ලි පෙයොන්ගොනේ කා පොසේයෝ. පල්ලි කියන්නේ ඉක්මනින්, පෙයොන්ගොනේ ස්පිරිතාලය, කා කියන්නේ ගිහින්, පොසේයෝ බලන්න. එතකොට මේක කියනවා ඉක්මනට ස්පිරිතාලයට ගිහින් බලන්න කියලා. එතකොට තුවාන් කියනවා ඊ කංචෝ ඒ පෙයොන්ගොනි ඉස්සෝයෝ. ඊ කියන්නේ මේ, කංචෝ කියන්නේ අවට, පෙයොන්ගොන් ස්පිරිතාලය, ඉස්සෝයෝ තියෙනවද. එතකොට මෙතන ප්‍රශ්නයක් අහන්නේ මේ අවට ස්පිරිතාලයක් තියෙනවද කියලා. එතකොට ලිහන් උත්තර දෙනවා චිහාචොල්යෝ කංචෝ ඒ චොන්හොන් වේග්වාගා ඉස්සෝයෝ. චිහාචොල් මන්දුම්රිය, යොක් නැවතුම්පල, කංචෝ කියන්නේ අවට, චොන්හෙොන් වේග්වා කියන්නේ විකලාංග. ඒ කියන්නේ අස්ථි සම්බන්ධ කැඩුම් බිදුම් අංශය. ඉස්සෝයෝ තියෙනවා. එතකොට මේක කියන්නේ උමන්දුම්රිය නැවතුම්පල අවට කැඩුම් බිදුම් අංශය තියෙනවා කියලා. එතකොට තුවාන් කියනවා නෙයිල් අචිමේ දෝ අපමෙයොන් කා පොල්කේයෝ.
කොමාවෝයෝ. nail nail කියන්නේ හෙට. අචි මේ දෝත් අචිම් උදේ ඒ දෝත් උදේටත්. අපමයොන් අපමයොන් කියන්නේ රිදුනොත් නැත්නම් අසනීප වුනොත්. කා කියන්නේ ගිහින්. පොල්කේයෝ බලන්නම්. එතකොට මේක කියන්නේ හෙට උදේටත් රිදුනොත් නැත්නම් අසනීපය දැනුනොත් ගිහින් බලන්නම් කියලා. කොමාවෝයෝ කියන්නේ ස්තුති. දැන් අපි මේ දෙපස ආයි සම්පූර්ණ සිංහලෙන් බැලුවොත් ලියන්න. තුවන් මහත්මයා ඕවගේ ඇයි ඇවිදින්නේ? තුවන් වලලු කර පොඩ්ඩක් රිදෙනවා. ලියන්න. වලලු කර උලුක් වෙලා වගේ නෑ නේද? ඉක්මනට ඉස්පිරිතාලයට ගිහින් බලන්න. තුවන් මේ අවට ඉස්පිරිතාලයක් තියෙනවද? ලියන්න. උමන්දුම්රිය නැවතුම්පල අවට කැඩුම් බිඳුම් අංශය තියෙනවා. තුවන් හෙට උදේටත් අසනීප වුණොත් රිදුනොත් ගිහින් බලන්නම්. ස්තුති. දැන් අපි මේ දවස ආයි සම්පූර්ණ කොරියන් වලින් බැලුවොත් ලියන්න. තුවන් සී කොත්නන් කේ වේ කරේයෝ. තුවන් පල්මොගි ජොම් අපායෝ. ලියන්න. පල්මොගල් පින් කෝ අනියේයෝ. පල්ලි පෙවොන්ගොනේ කා පොසේයෝ. තුවන් ඊ කංචෝ ඒ පෙවොන්ගොනි ඉස්සෝයෝ. ලියන්න. 지하 졸역 근처에 종형외과가 있어요. 또한 내일 아침에도 아프면 가볼게요. 고마워요. අපිට දැන් මේ පාඩමේ අලුත් වචන යටතේ දීලා තියෙනවා කොත්තා. මේ කොත්තා කියන්නේ ඇවිදිනවා. දැන් අපි බලමු අපිට මේ පාඩමේ හම්බෙන ඕහි වචන මාලාව. එතකොට මේ පාඩමේ අපිට හම්බෙන පළවෙනි වචන මාලාව. ඒක යටතේ අපිට දීලා තියෙන්නේ පෙයොන්ගොන්. මේ පෙයොන්ගොන් කියන්නේ රෝහල නැත්නම් ඉස්පිරිතාලය. නේග්වා බාහිර රෝගී අංශය. නේග්වා බාහිර රෝගී අංශය. චොන්හෙයොන් වේග්වා කැඩුම් බිදුම් අංශය. චොන්හෙයොන් වේග්වා කැඩුම් බිදුම් අංශය. චිග්වා දන්ත වෛද්‍ය අංශය. චිග්වා දන්ත වෛද්‍ය අංශය. අන්ග්වා අක්ෂි වෛද්‍ය අංශය. අන්ග්වා අක්ෂි වෛද්‍ය අංශය. ඊබින් හූග්වා උගුර කන නාසය සම්බන්ධ වෛද්‍ය අංශය. ඊබින් හූග්වා උගුර කන නාසය සම්බන්ධ වෛද්‍ය අංශය. පීබුග්වා සමේ රෝග අංශය. පීබුග්වා සමේ රෝග අංශය. සන්බුයින්ග්වා නාරි වෛද්‍ය අංශය. සන්බුයින්ග්වා නාරි වෛද්‍ය අංශය. සෝආග්වා ළමා රෝග අංශය. සෝආග්වා ළමා රෝග අංශය. දැන් අපි බලමු අපිට මේ පාඩමේ හම්බෙන පළවෙනි ව්‍යාකරණය. මුන්පො 1. ඒක යටතේ අපිට දීලා තියෙන්නේ මෙයොන්. මේ මෙයොන් කියන මේ ව්‍යාකරණයේ කෙටි අදහස ගත්තොත් නම් නැත්තම් නිසා. එතකොට මේ මෙයොන් කියන එක ක්‍රියාපදයක හෝ ක්‍රියා විශේෂණ පදයක අගට තමයි එකතු කරන්නේ. දැන් අපිට මේ දීලා තියෙන පළවෙනි උදාහරණය බැලුවොත් ඒක තියෙන්නේ අයිගා ඔජේ පුතෝ යොරි මානි නායෝ. අයිගා අයි කියන්නේ ළමයා. එතකොට ඔජේ කියන්නේ ඊයේ පුතෝ සිට යොල් කියන්නේ උණ මානි ගොඩ නායෝ
ඇති වෙලා. එතකොට මේක කියන්නේ ළමයට ඊයේ ඉඳන් උණ ගොඩක් ඇති වෙලා හැදිලා. ඊට පස්සේ යටින් තියෙනවා අයිගා අපමෙයොන් සෝ ආග්වා ඒ කා පොසේයෝ. අයිගා ළමයා අපමෙයොන් කියන්නේ අසනීප නම්. සෝ ආග්වා කියන්නේ ළමා රෝගාංශයට ඒ කියන්නේ ට. කා ගිහින් පොසේයෝ බලන්න. එතකොට මේක කියන්නේ ළමයට අසනීප නම් ළමා රෝගාංශයට ගිහින් බලන්න කියලා. දෙකේ තියෙන්නේ මොකක්ද බැලුවොත් කම්ගියේ කොල්රොස්සෝයෝ. කම්ගි හෙම්බිරිසාව කොල්රොස්සෝයෝ වැළඳුණා. ඊට පස්සේ තියෙනවා යගල් මොගමෙයොන් කෙංචනා චිල් කොයේයෝ. යොගි යක්තසේයෝ. යක් කියන්නේ බෙහෙත්. මොගමෙයොන් කියන්නේ බොනව නම්. කෙංචනා චිල් කියන්නේ ප්‍රශ්නයක් නෑ. ඉල් කොයේයෝ වෙයි. එතකොට මේක කියන්නේ බෙහෙත් බිව්ව නම් ප්‍රශ්නයක් නැති වෙයි කියලා. යොගි කියන්නේ මේ. යක් බෙහෙත් තසයෝ බොන්න. එතකොට මේ බෙහෙත් බොන්න කියනවා. 3. දැන් අපි තුන්වෙනි උදාහරණය බැලුවොත් සමුසිරි චුප්නේයෝ. සමුසිල් කියන්නේ කාර්යාලය. චුප්නේයෝ චුප්තා. එතකොට සීතලයි. චුප්නේයෝ සීතලයි නේ. එතකොට මේක කියන්නේ කාර්යාලය සීතලයි නේ. ඊට පස්සේ තියෙනවා චූමෙයොන් මුණ තදල් කායෝ. චූමෙයොන් කියන්නේ සීතල නම් මුන් දොර තදල් කායෝ වහන්නද. එතකොට මේකේ ප්‍රශ්නයක් අහනවා සීතල නම් දොර වහන්නද කියලා. දැන් අපිට මේ පාඩමේ හම්බෙන පළවෙනි අභ්‍යාසයට ගියොත් යොන්සප් 1. ඒකේ පළවෙනි ප්‍රශ්නේ මොකක්ද කරන්න තියෙන්නේ බැලුවොත් කරිමල් පොගෝ අල්මචන් පෙෝහොනල් යොංගෙල් හසේයෝ. කරිම් චිත්‍රය පොගෝ බලා අල්මචන් වඩාත් ගැලපෙන පෙෝහොනල් ප්‍රකාශය යොංගෙල් හසේයෝ සම්බන්ධ කරන්න. එතකොට මේක කියන්නේ චිත්‍රය බලලා වඩාත් නිවැරදි වඩාත් ගැලපෙන ප්‍රකාශය සම්බන්ධ කරන්න කියලා. දැන් එහෙනම් අපිට දීලා තියෙන මේ උත්තර 4 බැලුවොත් ඒකේ තියෙනවා චොංහෙයොන් වේග්වා කැඩුම් බිදුම් අංශය. දෙකේ තියෙන්නේ සන්බුයින්ගා කියන්නේ නාරි වෛද්‍ය අංශය. ඊබින් හූග්වා උගුර කනනාසය සම්බන්ධ වෛද්‍ය අංශය. චිග්වා කියන්නේ දන්ත වෛද්‍යාංශය. දැන් එහෙනම් අපි පළවෙනි රූප සටහන ගාවට ගියොත් මේකේ මේ ඉන්න පුද්ගලයාගේ උගුර අමාරුවක් හැදිලා කෑ ගහන රූපයක් තමයි තියෙන්නේ. එහෙනම් මේ පුද්ගලයා යන්න ඕන කොහෙටද කිව්වොත් මේ පුද්ගලයා යන්න ඕන එහෙනම් ඊබින් හූග්වා උගුර කනනාසය සම්බන්ධ වෛද්‍ය අංශයට. දෙවැනි රූප සටහනේ ඉන්න පුද්ගලයාගේ දතේ අමාරුවක් හැදිලා කෑ ගහන රූපයක් තමයි තියෙන්නේ. එහෙනම් දෙවැනි රූප සටහනට ගැලපෙන උත්තරේ වෙන්න ඕන මෙන්න මේ චිග්වා කියන එක. චිග්වා දන්ත වෛද්‍ය අංශය. 3. තුන්වෙනි එකේ ඉන්නේ ළමෙක් හම්බෙන්න ඉන්න ගැබිනි කාන්තාවක්. එහෙනම් තුන්වෙනි රූප සටහනට උත්තරේ එන්න ඕන මෙන්න මේ සන්බුයින්ගුවා. 4. හතරේ තියෙන්නේ කකුල කැඩිලා වෙලුම් පටි දාපු රූපයක්. එහෙනම් 4 වෙනි රූපයට ගැලපෙන උත්තරේ වෙන්න ඕන මෙන්න මේ චොංහෙයොන් වේග්වා කැඩුම් බිදුම් අංශය. දැන් අපි බලමු පළවෙනි අභ්‍යාස මාලාවේ දෙවෙනි ප්‍රශ්නේ මොකක්ද කරන්න තියෙන්නේ කියලා. පින්කනේ මත්නන් පෙෝහොනල් පොගි ඒසෝ කොල්ලා මෙෝනල් සයොන් හේසෝ උන්ජඟල් වන්සොන් හසේයෝ. පින්කනේ හිස්තැනට මත්නන් ගැලපෙන පෙෝහොනල් ප්‍රකාශය පොගි උදාහරණය ඒසෝ උදාහරණයෙන් කොල්ලා තෝරා මෙොන් මේ මෙොන් කියන ව්‍යාකරණය සයොන් හේසෝ භාවිතා කළා මුංජං වාක්‍ය වන්සොන් හසේයෝ සම්පූර්ණ කරන්න. එතකොට මේක කියන්නේ
හිස්තැනේ ගැලපෙන ප්‍රකාශය උදාහරණයෙන් තෝරලා මේ මෙයොන් කියන එක භාවිතා කළා වාක්‍ය සම්පූර්ණ කරන්න කියලා. දැන් අපිට මේ දීලා තියෙන පළවෙනි වාක්‍ය ගාවට ගියොත් එහෙනම් ඒකේ කම් ගියේ හිස්තැනක් දීලා නේග්වා ඒ කා පොසේයෝ. දැන් එහෙනම් අපි උදාහරණ ගාවට ගියොත් උදාහරණය යටතේ පොගි. ඒක යටතේ තියෙනවා නාදා. මේ නාදා කියන්නේ ඇති වෙනවා. කොල්ලිදා. කොල්ලිදා කියන්නේ වැළඳෙනවා නැත්තම් ගත වෙනවා. පුරෝචිදා. පුරෝචිදා කැඩෙනවා. දැන් එහෙනම් අපි පළවෙනි වාක්‍ය ගාවට ගියොත් කම් ගියේ. කම් ගියේ කියන්නේ හෙම්බිරිසාව හිස්තැනක් දීලා නේග්වා ඒ කා පොසේයෝ. නේග්වා බාහිර රෝගී අංශයට කා ගිහින් පොසේයෝ බලන්න. එහෙනම් මේකට මේ එන්න ඕන පිළිතුර මොකක්ද බැලුවොත් දැන් උදාහරණයෙන් මේකට එන්න ඕන මේ කොල්ලිදා කියන වචනය. දැන් මේ කොල්ලිදා කියන එකට මෙයොන් කියන එක භාවිතා කළා කොල්ලිදා වචනේ හැදුවොත් මෙතෙන්ට එන්න ඕන කම් ගියේ කොල්ලි මෙයොන් නේග්වායේ කා පොසේයෝ. කම් ගියේ හෙම්බිරිසාව කොල්ලි මෙයොන් වැළඳිලා නම් නේග්වායේ බාහිර රෝගී අංශයට කා ගිහින් පොසේයෝ බලන්න. 2. දැන් දෙවනි වාක්‍ය බැලුවොත් ඒකේ තියෙන්නේ ඔල්ගුරේ මෝගා හිස්තැනක් දීලා පීපුග්වා ඒ කා පොසේයෝ. ඔල්ගුල් මුහුණේ මෝගා. මේ මෝගා කියන්නේ යම් දෙයක් හිස්තැනක් දීලා පීබුග්වා ඒ. පීබුග්වා ඒ කියන්නේ හැමේ රෝග අංශයට කා ගිහින් පොසේයෝ බලන්න. එතකොට මේක කියන්නේ මුහුණේ මොනවද වෙලාලු හිස්තැනක් දීලා හැමේ රෝග අංශයට ගිහින් බලන්න කියනවා. එහෙනම් මේ හිස්තැනට එන්න ඕන මොකක්ද බැලුවොත් මේ හිස්තැනට එන්න ඕන නාදා කියන වචනය. දැන් මේ නාදා කියන වචනයට මෙයොන් කියන වචනය එකතු කරාම නාමයොන් හැදෙනවා. දැන් මේ නාමයොන් කියන වචනය යොදාගෙන මේ හිස්තැන සම්පූර්ණ කරොත් ඔල්ගුරේ මෝගා නාමයොන් පීබුග්වා ඒ කා පොසේයෝ. ඔල්ගුල් මුහුණේ මෝගා. මෝගා කියන්නේ යම් දෙයක් නාදා ඇති වුණාම පීබුග්වායේ. පීබුග්වා කියන්නේ හැමේ රෝගාංශයට කා පොසේයෝ ගිහින් බලන්න. 3. දැන් අපි තුන්වෙනි වාක්‍ය බැලුවොත් තරිගා හිස්තැනක් දීලා චොංහෙවුන් වේග්වා ඒ කායා හේයෝ. තරි කකුල හිස්තැනක් දීලා චොංහෙවුන් වේග්වා ඒ කැඩුම් බිඳුම් අංශයට කායා හේයෝ යා යුතුයි. එහෙනම් මේ හිස්තැනට එන්න ඕන මොකක්ද බැලුවොත් මේකට එන්නේ පුරෝචිදා. දැන් මේ පුරෝචිදා කියන වචනයට මෙයොන් කියන වචනය එකතු කරාම පුරෝචි මෙයොන්. දැන් එහෙනම් මේ වචනය යොදාගෙන මේ හිස්තැන සම්පූර්ණ කරොත් තරිගා පුරුජි මෙයොන් චොංහෙවුන් වේග්වා ඒ කායා හේයෝ. තරිගා කකුල පුරුජි මෙයොන් බිඳුනහම නැත්තම් කැඩුනහම චොංහෙවුන් වේග්වායේ කැඩුම් බිඳුම් අංශයට කායා හේයෝ යා යුතුයි. එහෙනම් මේක කියන්නේ කකුල බිඳුනහම කකුල කැඩුනහම කැඩුම් බිඳුම් අංශයට යා යුතුයි කියලා.